Hello hello boys and girls, ඉතින් මොකද වෙන්නේ යාළුවෝ? සෙට් එකට මොන් ඉතින් යාළුවනේ තවත් සුපිරිම සුපිරි පට්ටම් පට්ට වීඩියෝ එකක් ගෙනහලා තියෙනවා The Madhu FF. ඉතින් යාළුවනේ අදත් ගෙනාව ඉතින් වෙනද වගේම සුපිරිම සුපිරි upcoming events video එකක් තමයි යාළුවනේ. ඉතින් අපි ගොඩක් දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙනවා යාළුවනේ අද. ඉතින් අපිට ඉස්සරහට FST skin එකක් එන්න තියෙනවා. ඒ වගේම තමයි Soul Land event එකක් එන්න තියෙනවා. ඒකත් එක්ක එන්න තියෙන බන්ඩල්, ඒකත් එක්ක එන්න තියෙන ගන් ස්කින්, ඒ වගේ ගොඩක් දේවල් කතා කරන්න යාළුවනේ. ඒ වගේම තමයි අපිට ඉස්සරහට ලබන මාසේ දෙසැම්බර් මාසේ එන්න තියෙන Evo wallet එක, ඒ වගේ දේවල් කතා කරනවා. ඒ වගේම තමයි යාළුවනේ තව පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා. ඉතින් ඔන්න මං කියපු විදිහටම අපේ සර්වර් එකට මෙන්න මේ M590 කියන ගන් එකට ගන් ස්කින් එක ඇවිල්ලා තියෙනවා යාළුවනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට බයික් ස්කින් එකයි බෑක් පැක් එකයි ඉතින් ඇවිල්ලා තිනවා. මාරම ක්වොලිටි එකක් තමයි යාළුවනේ ඒකත්. ඉතින් ඒ වගේම තමයි යාළුවනේ අපේ මේ බයිසන් ස්කින් එකටත්, සොරි, අපේ මේ ගන් බයිසන් කියන ගන් එකටත් මේ සුපිරිම සුපිරි ස්කින් එක ඇවිල්ලා තිනවා මං කියපු විදිහටම. ඉතින් යාළුවනේ ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් දැනට නම් මේක ගන්න පුළුවන් ප්‍රයිම් ලෙවල් 7 8 තියෙන කට්ටියට විතරයි යාළුවනේ. ඉතින් ප්‍රයිම් ලෙවල් 1 2 3 4 5 6 කියන කට්ටියට යාළුවනේ. ඉතින් හෙට තමයි මේක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකත් මාරම ක්වොලිටි ගන් එකක් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන්. අලුතෙන් අලුත් දේවල් ඇඩ් වෙලා තියෙන ඒ ගන් එකට සුපිරිම සුපිරියක් තමයි ඉතින් යාළුවනේ. ඉතින් යාළුවනේ මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා subscribe කරලා bell එක එකත් ඕල් කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඒ වගේම තමයි පුළුවන් නම් ඉතින් යාළුවන්ට ෂෙයා කරලා Free Fire ගහන තව යාළුවෝ ඉන්නවනම් ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න යාළුවනේ. මොකද ඒ කට්ටියටත් මේ වීඩියෝ එක වැදගත් වෙයි. එහෙනම් ඉතින් යාළුවනේ වැඩි කතා බහක් නැතුව අපි යමු අද ගෙන ආපු වීඩියෝ එක බලන්න. ඔන්න ඉතින් යාළුවනේ මං පළවෙනිටම තෝරගෙන තියෙන ඉවෙන්ට් එක තමයි අපිට මේ ඉස්සරහට එන්න තියෙන Soul Land event series එක. ඉතින් යාළුවනේ මේක අපේ සර්වර් එකට ස්ටාර්ට් වෙනවා කියලා තියෙන්නේ මේ එන මේ නොවැම්බර් මාසේ 22 වෙනිදා. ඒ කියන්නේ මේ මාසේ මේ එන 22 වෙනිදා. ඉතින් යාළුවනේ මාරම සුපිරිම සුපිරි වාසි ඉවෙන්ට් එකක් තමයි මේ Soul Land event එක. ඉතින් යාළුවනේ ගොඩක් දේවල් අපිට එන්න තියෙනවා මේ Soul Land event series එකත් එක්ක. ෆිස්ට් ස්කින්, ගන් ස්කින්, බන්ඩල් ඒ වගේ ගොඩාරියක් දේවල් එන්න තියෙනවා. ඉතින් යාළුවනේ අපි බලමු එහෙනම් ඉස්සරහට අපිට මේ Soul Land event series එකත් එක්ක එන්න තියෙන්නේ මොනවාද කියලා. ඉතින් යාළුවනේ ඔන්න මං දැන් තෝරගෙන තියෙන්නේ අපේ මේ Soul Land event series එකත් එක්ක එන්න තියෙන දේවල් යාළුවනේ. ඉතින් ගොඩක් දේවල් එන්න තියෙනවා මෙන්න මේ විදිහේ. සුපිරි සුපිරි කිට් එකක් එන්න තියෙනවා. ඒ වගේම තමයි ඒක ලස්සන ඩිසයින් කරලා තියෙනවා යාළුවනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් යාළුවනේ මේ සේරම මං හිතන්නේ ෆ්‍රී දෙන කතාවකුත් තියෙනවා යාළුවනේ. කොහොම වෙයිද දන්නේ නෑ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පොඩි පිහියට ස්කින් එක ඒකත් සුපිරි. ඉතින් ඒක නම් ෆ්‍රී දෙන එක නෑ යාළුවනේ. ඒ වගේම තමයි මේ Soul Land event series එකත් එක්ක එන්න තියෙන කාඩ් වගේකුයි මේ එන්න තියෙන ටෝකන් වගේකුයි යාළුවනේ. ඉතින් මේ බන්ඩල් එක ලස්සන ඩිසයින් කරලා තියෙනවා යාළුවනේ. සමහරක් විට අපිට ෆ්‍රී දෙන්න පුළුවන්. මොකද අපිට ඉස්සරහට එන්න තියෙනවනේ නත්තල් කාලේ නිසා ගොඩක් දේවල් ෆ්‍රී දෙන්න පුළුවන් යාළුවනේ. නේ ඉතින් යාළුවනේ අපි බලමු ඊළඟට එන්න තියෙන්නේ මොනවද කියලා. ඉතින් යාළුවනේ මේ Soul Land event series එකත් එක්ක අපිට එන්න තියෙනවා සුපිරිම සුපිරි ගන් ස්කින් එකක්. ඒ තමයි යාළුවනේ මෙන්න මේ Max 7 එකට ගන් ස්කින් එක. ඉතින් යාළුවනේ මේක එනවා කියලා තියෙන ටෝකන් වීල් ඉවෙන්ට් එකක් හැටියට තමයි. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට Max 7 ගන් ස්කින් දෙකයි, වුඩ්පැකර් ගන් ස්කින් දෙකක් එන්න තියෙනවා යාළුවනේ. ඉතින් මාරම සුපිරි ඉවෙන්ට් එකක් වෙයි. ඉතින් යාළුවනේ ඉතින් ඔයාලා මේ ටෝකන් වීල් ඉවෙන්ට් එකෙන් එක ගන්න එකක් හරි ගන්න ආසාවෙන් ඉන්නවනම් යාළුවනේ දැන් මේ ඉඳලම ජෙම් රෙඩි කරලා තියාගන්න. මොකද එවෙලට ජෙම් රෙඩි කරගන්නවට වඩා හොඳයි දැන් මේ ඉඳලා ජෙම් මන්ත්ලි වීක්ලි ගහලා ජෙම් ටික රෙඩි කරලා තියාගන්න එක ඔයාලට වාසි යාළුවනේ. ඉතින් යාළුවනේ සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක් වෙයි. ඉතින් ඔයාලා ගන්න ආසාවෙන් ඉන්නවනම් අනිවාර්යයෙන්ම ජෙම් ටිකක් රෙඩි කරලා තියාගන්න. මොකද එක ගන්නයක් ගන්න ජෙම් 1500 2000ක් කියයි යාළුවනේ. සමහරක් විට ඔයාලට ලක් එක තියෙනවා නම් ජෙම් 1000න්, ජෙම් 500න්, ජෙම් 100න් 200න් වුණත් එන්න පුළුවන් යාළුවනේ ඔයාලට ලක් එක තියෙනවා නම්. එහෙනම් ඉතින් යාළුවනේ ගන්න කියලා මතක් කරනවා ආසාවෙන් ඉන්නවනම් එහෙනම් අපි බලමු ඊළඟ ඉවෙන්ට් එක මොකද්ද කියලා. ඔන්න ඉතින් යාළුවනේ අවසාන වශයෙන් මේ Soul Land event series එකත් එක්ක අපිට එන්න තියෙනවා මෙන්න මේ විදිහේ සුපිරිම සුපිරි ෆිස්ට් ස්කින් එකක්.. ඉතින් යාළුවනේ ඒක ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඉතින් යාළුවනේ මේක එනවා කියලා තියෙන්නේ නම් මෙන්න මේ විදිහේ ටෝකන් ටවර් ඉවෙන්ට් එකක් විදිහට. ඉතින් යාළුවනේ අපේ සර්වර් එකට ඉතින් වෙනස් වෙන්නත් පුළුවන් සමහරක් විට ටෝකන් වීල් ඉවෙන්ට් එකක් හැටියට එන්න පුළුවන්, ෆේඩඩ් වීල් ඉවෙන්ට් එකක් හැටියට එන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපේ සර්වර් එකට ඉතින් පොඩ්ඩක් වෙනස් වෙයි. ඉතින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් වුණා දැන් වෝල් ස්කින් එකක් එන්න තියෙනවා මේකත් එක්ක. ඒ වගේම තමයි සුපිරිම සුපිරි අර පොඩි පිහියට ස්කින් එකක් එන්න තියෙනවා. ඉතින් යාළුවනේ ගන්න ආසාවෙන් එහෙම ඉන්නවා නම් ඉතින් ගන්න කියලා මතක් කරනවා. ඒ වගේම තමයි ඉතින් ඔන්න ඉතින් යාළුවනේ අපිට ලබන මාසේ එන්න තියෙන Evo wallet එක මං අවසාන වශයෙන් තෝරගෙන තියෙන ඉවෙන්ට් එක. ඉතින් යාළුවනේ අපිට ලබන මාසේ එන්න තියෙන සුපිරිම සුපිරි Evo wallet එක. ඉතින් මෙන්න මේ MP40යි AN94 එකයි Woodpecker එකයි අපිට අලුතෙන්ම එන්න තියෙන සුපිරිම සුපිරි Evo ගන් එක. ඉතින් යාළුවනේ සමහරක් විට අපේ සර්වර් එකට එද්දි මේ MP40යි ඒ වගේම තමයි Woodpecker එකයි සමහරක් විට වෙනස් වෙන්න පුළුවන්. මොකද ඒ දෙක ළඟදී ආපු හින්දා. ඉතින් යාළුවනේ අලුත් Evo ගන් එක නම් අනිවාර්යයෙන්ම අපේ සර්වර් එකට එයි ලබන මාසේ. ඉතින් යාළුවනේ සුපිරිම සුපිරි Evo ගන් එකක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් සුපිරිම පට්ට Evo වලට මාර ගැම්මක් තියෙන. ඒක ලස්සන ඩිසයින් කරලා තියෙනවා යාළුවනේ. ඉතින් යාළුවනේ මේ Evo වලට ඒ Evo ගන් එක හරි ගන්න ආසාවෙන් ඉන්නවා නම් දැන් මේ ඉඳලා ජෙම් රෙඩි කරලා තියාගන්න කියලා මතක් කරනවා. මොකද අනිවාර්යයෙන්ම ජෙම් 1500න් වගේ, ඔව්, ජෙම් 1600න් වගේ අනිවාර්යයෙන්ම ඔයාලට එක Evo ගන් එකක් අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. ඊට අඩුවෙන් එන්න පුළුවන් යාළුවනේ. මොකද ඔයාගේ ලක් එක තිබ්බොත් ජෙම් 100න් 200න් 300න් වගේ එන්න පුළුවන් යාළුවනේ. ඔයාගේ ලක් එක තිබ්බොත් ඉතින් යාළුවනේ මාරම වාසි ඉවෙන්ට් එකක් තමයි මේ Evo wallet එක කියන්නේ. ඉතින් ගන්න ආසාවෙන් ඉන්නවනම් දැන් මේ ඉඳලා ජෙම් රෙඩි කරලා තියාගන්න කියලා මතක් කරනවා. එහෙනම් ඉතින් යාළුවනේ අදට ඔය විදිහට තමයි අපේ වීඩියෝ එකත් ඉවර වෙන්නේ. ඉතින් යාළුවනේ මගේ channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. මොකද අනිවාර්යයෙන්ම මං මේ Soul Land event series එක ගැනත් ඒ වගේම තව සුපිරිම සුපිරි ඉවෙන්ට්ස් ටිකක් එන්න තියෙනවා අපිට. ඒන්ජලික් පෑන්ට් ඉවෙන්ට් එක, ඊට පස්සේ තව එන්න තියෙනවා සුපිරිම සුපිරි ඇනිම් ඉවෙන්ට් එකක්. ඒ වගේ ගොඩක් දේවල් ගැන මං අනිවාර්යයෙන්ම අප්ඩේට් අනිවාර්යයෙන්ම වීඩියෝස් ගේනවා යාළුවනේ. ඒ නිසා ඔයාලා අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් යාළුවනේ ඉස්සරහට මේ අප්ඩේට් ඒ වගේම කන්ෆර්ම් ඩේට් එන්න තියෙන දවස එහෙම දැනගන්න ඕන නම් යාළුවනේ අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා bell icon එක all කරලා තියාගන්න යාළුවනේ. මොකද all කරොත් තමයි මං වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි යාළුවන්ට ෂෙයා කරන්න පුළුවන් නම් යාළුවනේ ඉතින් යාළුවන්ට ෂෙයා කරන්න. ඒ වගේම ලයික් කරන්න. ඔයාලට හිතෙන දේ අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න යාළුවනේ. මොකද මගේ වැරදි අඩුපාඩු එහෙම තියෙනවා නම් ඒවා හදාගන්න අනිවාර්යයෙන්ම ඔයාලා කමෙන්ට් කරන්න යාළුවනේ. මං අනිවාර්යයෙන්ම ඒවා බලනවා. එහෙනම් ඉතින් යාළුවනේ අදට අපේ වීඩියෝ එක අවසන් වෙනවා මේ විදියට. හැම දෙනාටම ජයෙන් ජයම වේවා.